මේ මෑතකදී මං සින්දුවක් ඇහුවා අපේ ආරච්චි මහත්තයා. ඔව්, ඒ සින්දුවේ මට සූත්‍රයක් වාගේ සින්දුව. ඔව්. පොඩ්ඩි අම්මා අම්මා මයි තාම වැරදුනේ අපි නිසයි වැරදිද කොම බක්මහේ කෝල් බිජු පුපුරන දාක නංගි අම්මගෙන් උඹ ඉල්ලන වදගේම තනේ කඩා විසි කර පත්තිනි වී නම් අනේ හාමතේ අපි මැරිලා ඒනම් වනේ පෑරෙන්නේ වන පළ විස වී නම් නගේ දැන් යමන් පඬිපුර ගිනි තියපන්. සතා කියා ඉඳ හිටකදී ඇහුණාට කතා හදන උන් සේරම බෝසත්ද යකා වැෙන්නට පෙර උඹේ අයියාට කතන්දර එපා වැඳපන් අම්මාට. දන් කඳ නැති දාට රන් කඳ වී පෙනිලා ලොකු හාමුදුරුවෝ ඉඳ හිට බණ පද එව්වා. මුචලින්දගේ ඇහේ නයි කඳුලක් නැටුවා. අපේ අම්මා බණ කතාවක් බුදු ගෙයි ලිව්වා. රත්තුණු යකඩ ලෝකුරු ගෑනුත් තැලුවා. මත්තුණු බඹරු ඉටි මල් පොකුරෙත් වැව්වා. ඇත්තට ලෝකෙ ගැන උඹ දන්නේද මොනවා? පත්තිනි සලුවලත් ඇත්තුත් තිරි තිබුණා. ලංකාවේ පොළොන්නරුව පැත්තේ ඇත්ත කතාවකට මේ ගීතය ලියලා තියෙන්නේ. ලපටි ලාමක වයසේදී ගෑනු ළමයෙක් කසාද බඳිනවා. බබාලා දෙන්නෙක් ළඟ ළඟ උපදිනවා. අවුරුදු 2යි අනිත් ළමයාට දවස් ගානයි. ඊට පස්සේ ස්වාමියා මැරෙනවා. අර චූටි උන් දෙන්නයි අම්මයි තනි වෙනවා. අම්මා ලාමක වයසේ. අවබෝධය මදි. ගමේ කවුරුත් උදව්වට නෑ. උදව්වට හිටියා පිරිමි කොටසක්. අසරණ වෙච්ච ගෑනුකම ඉදිරියේ ජීවත් වෙන්න විදිහක් නැතුව දරුවෝ දෙන්නත් එක්කන් දුක් විඳිනකොට මේ තරුණ ගෑනු කෙනාට පිහිටට මුදල් අතේ තිබිච්ච වල් චරිත ඉදිරිපත් වුණා. කාමයේහි වරදවා හැසිරෙන වල් චරිත. මේ අසරණ ගෑනු කෙනාට දරු ස්නේහයෙන් එයින් එහා හිතන්න බුද්ධියකුත් නැති මෙවුන්දා අර මුව දෙන කිඹුලගේ කටට පැන්නා වාගේ දරු ස්නේහයෙන් මේ මෝඩ උන්දා අර සල්ලි වලට ඇඟ වික්කා. දිග කතාවක්. ඔක්කොම කියන්න බෑ, කෙටියෙන් කියන. පස්සේ මේ විදිහටම කොල්ලා ලොකු වෙගෙන එනවා. දෙවෙනි ළමයා ගෑනු දැරිවියක්. අවුරුදු 15ක් විතර වෙනකොට කොල්ලාට එක දවසක් කඩමණ්ඩියේදී අම්මාගේ චරිත සල්ලාලයෝ වලත්තයෝ කතා වෙනවා අහගෙන හිටියා. ඇති වෙච්ච වේදනාව දරා ගන්නට බැරුව ඇවිදිලා ගහක් ගාවට ඉඳගෙන කල්පනා කරනවා. මට අවුරුදු 2යි නංගිට දවස් ගාණක්ලු මා අපේ තාත්තා මැරෙනකොට. අම්මට කිසි දෙයක් කරගන්න බැරි වෙච්ච කාලේ මේ ගම්වල එවුන් අම්මට සල්ලි පෙන්නලා අපිව උකසට තියාගෙන අම්මා ඒ සල්ලි මත ශරීරය විකුණලා අපි හැදුවලු.. මහා ලොකු අධ්‍යාපනයක් නැතත් සමාජ දෘෂ්ටියෙන් කොල්ලා දකිනවා. අවසානයේ කොල්ලා ගහ යටදී තීරණය කරනවා මගේ අම්මට මං ආයෙ එතෙන්ට එන්න දෙන්නේ නෑ. අපි වෙනුවෙන් මෙච්චර කාලයක් දන් දුන්නා ඇති. ඒ හින්දා මං අම්මාව මේ හැන්දෑ කාලේ අවසාන කාලේ සැපසේ සුවසේ ගෞරවනීය විදියට තියනවා කියලා කොල්ලා හොය හොයා කුලී වැඩට යනවා. හැමදාම අම්මට කීයක් හරි ගෙනත් දෙනවා. කොල්ලා අම්මත් එක්ක රෑ වෙනකන් නිදිමත එනකන් කතා කරනවා. ජීවිතේ ජය ගන්න. ඒ අතරේ කොල්ලා වාක්‍යයක් දෙකක් කියනවා ව්‍යංගයෙන් අම්මාට. අම්මා මෙච්චර කාලයක් අපි වෙනුවෙන් ශරීරය විකුණපු එක මිල කරන්න බැරි මහා පිනක්. අම්මා දැන් අපි ලොකුයි. අපිට සමාජ ජීවත් වෙන්න ඕන. මට හයිය තියෙනවා. මං ජීවත් කරවන්න. ආයේ වැඩේ කරන්න එපා කියලා. අම්මට දැනෙනවා. අම්මට දැනිලා අම්මා වරදෙන් අත මිදෙනවා. අත මිදෙන අම්මා පොඩි එකාගෙන සල්ලි ඉතාමත්ම පිරිමහලා පවුල නඩත්තු කරනවා. අවුරුදු 3-4ක් යනකොට ටික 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 උඩට එනවා. ගමේ උන්ට කටු අයනවා වාගේ දැනෙන්න ගත්තා. අර වෙනදා සල්ලි වලට ඇඟ මිලට ගත්තේ උන්ට ඒක අහිමි වුණා. ගෞරවනීය පවුලක් හැටියට යන්න එනකොට ගෑනුන්ටයි පිරිමින්ටයි අසත්පුරුෂයන්ට දුෂ්ටයන්ට මේක වාවන්න බෑනේ. ඒ ගමන කොල්ලටයි කෙල්ලටයි කේලම් කියන්න ගත්තා. අම්මගේ අතීතේ. කොල්ලා කල් තියා දන්න නිසා ගණන් ගත්තේ නෑ. අර ගෑනු ළමයාට අත්දැකීම් නෑ. කෙල්ල තරයේ ගත්තා. කෙල්ල දැන් තරුණයි. බක්මහේ කෝල් බිජු පුපුරන දාක සිංහල අලුත් අවුරුද්ද දවසේ උදේ පාන්දර අම්මට බැන්න මේක කියලා. අයියා වඳින්න කියලා අයියා නාගෙන එන්න ගියා. අම්මට වන්දනා කරන්න කියලා. අම්මා දුවට කතා කරපු වෙලාවේ අම්මට හොඳටම බැන්නා. පාරට බහින්න බැරි වෙන තරමට වල් කොමේ ඇවිදලා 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 අපේ ජීවිතවල දැලි ගාපු වල් ගෑනු මිසක් මට අම්මෙක් නෑ කියලා කිව්වා. මුළු ජීවිතේම පූජා කරපු අරුන්දට දුක හිතුණා. උන්ද අඬ අඬා හිටියා. කොල්ලා එනකොට කඳුළු පියගත්තත් අම්මගේ මූණේ පෙනෙන දුක කොල්ලට දැනුණා. අම්මා අපේ අම්මට නංගි වැන්දද කියලා ඇහුවා. ඒ උන්දට හයියෙන් ඇඬුණා. කොල්ලා ඒ වෙලාවේ ගේ ඇතුළට ගිහිල්ලා කෙල්ලගෙන් ඇහුවා. නංගි අම්මට වැන්දද කියලා. එතකොටම අර කතාවම කොල්ලටත් කිව්වා. ඒ ගමන අල්ලගත්තා බෙල්ලෙන්. මට මේ ගීතය අහනකොට පේනවා පුතා ඒකේ යන රිද්මය. ඒ ගීතේ ඇතුලේ කොල්ලාගේ පත්තු වෙන හදවතේ පත්තු වෙන දුකයි ඒ වගේම දැඩිව නැගී එන කෝපයයි දෙකම පෙන්නනවා ගීතය ඇතුලේ. කොල්ලා බෙල්ලෙන් අල්ලගෙන අරන් ඇවිල්ලා අම්මා ගාව ඔබනවා. ඔබලා ඉවරලා මුළු ජීවිත කතාවම කියනවා. ඒ කතාව තමයි පුතේ.